අද 2021 ඔක්තෝබර් මාස 5 වන අඟහරුවාදා ඉර උදාව පෙරවරු 5:58ට ඉර බැසීම පස්වරු 5:58ට රාහු කාලය දිවා කාලයට දහවල් 2:58 සිට සවස 4:27 දක්වා රාත්‍රී කාලයට අලුයම 2:58 සිට අලුයම 4:27 දක්වා ඔබ ශුභ කාර්යක නිරත වන්නේ නම් ශුභ දිශාව නැගෙනහිර දිශාවයි මරු සිටන දිශාව බස්නාහිර දිශාවයි මෙම පලාපල විස්තරේ නරඹන ඔබට ඔබේ ලග්නය සම්බන්ධයෙන් කිසියම් ගැටලුවක් ඇතනම් ඔබේ නම උපන් දිනය හා උපන් වේලාව පහතින් කමෙන්ට් කරන්න එවිට ඔබේ ලග්නය හරියාකාරව දැන ගැනීමට අප සහාය වෙන බව කාරණිකව මතක් කරනවා මේෂ ලග්න හිමි ඔබ හිතේ ඉදිතර බවක් හා ආත්ම විශ්වාසයක් ඇතිව අරබන අද දිනේ බොහෝ සෙයින් යහපත් වේ. ශරීර සෞඛ්‍ය හොඳින් පවත්වාගෙන යාමට හැකි. රැකියා කටයුතුවල දියුණුවක් පෙන්වයි. අධ්‍යාපන කටයුතුවල නිරත වන්නන්ට තරග විභාග ආදීන් ජය ලැබෙන දිනේකි. ඔබ රැකියාවේ උසස් වීමක් බලාපොරොත්තු වෙන සිටි අයකු නම් නුවරදවාම එම උසස් වීම ලැබේ. දවසේ වැඩ කටයුතු ආරම්භ කරන්න කලින් බුදුන්ට නෙළුම් මලක් පූජා කරන්න. ඔබේ ජය වර්ණය රතු පැහැයයි. ජය අංකය අංක 9යි. වෘෂභ ලග්න හිමි ඔබට අද දිනේ මිශ්‍ර ඵලදායි දිනේකි. වැඩ කටයුතු අධික වේ. අක්ෂි ආබාධ ඇති කරවිය හැකි. රැකී රක්ෂා කටයුතු වලට සුබයි. මානසික පීඩාවන් නැති වේ. තම කතාව නිසා ලාභ ලැබිය හැකි. මවගින් හෝ පියාගෙන් අද දිනේදී ඔබට උදව් ලැබීමක් පෙන්눔 කරයි. පෞල් ජීවිතයේ සාමකාමී. තන්පත් ධනය වර්ධනය කර ගැනීමට අවස්ථාව හිමි වේ. හදිසි අනතුරු ආබාධ ඇතිවිය හැකි බැවින් කල්පනාකාරී වන්න. දවසේ වැඩ කටයුතු ආරම්භ කරන්න කලින් ඊශ්වර දෙවිඳුන්ට සෙත් පතන්න. ඔබේ ජය වර්ණය නිල් පැහැයයි. ජය අංකය අංක 5යි. මිතුන ලග්න හිමි ඔබට අද දිනේදී මුදල් ලාභ ලැබෙන අතර ඥාති හිත මිත්‍රාදීන් සමග ප්‍රීතියෙන් කල් ගෙවීමට හැකි වේ. ව්‍යාපාර කටයුතු සාර්ථක වේ. තරග විභාග ආදීන් ජයග්‍රහණ පෙන්වයි. කලක් පැවති අසනීප තත්වයක් සුව අතට හැරේ. තම අලංකාරයේ වෙනුවෙන් මුදල් වියදම් කරයි. අධ්‍යාපන කටයුතු වල නිරත දූදරුවන්ට අද දිනේ සුබදායකයි. ණය මුදලක් ආපසු ලැබීමක් පෙන්눔 කරයි. දවසේ වැඩ කටයුතු ආරම්භ කරන්න කලින් ගිතෙල් මිශ්‍ර පහනක් දල්වන්න. ඔබේ ජය වර්ණය කොළ පැහැයයි. ජය අංකය අංක 5යි. කටක ලග්න හිමි ඔබට වැඩිහිටියන්ගේ උදව් උපකාර ලැබෙන දිනේකි. යහපත් සෞඛ්‍ය තත්ත්වයක් පෙන්눔 කරයි. අන් අය සමග කරන කටයුතු වලදී තරමක් කල්පනාකාරී වන්න. උසස් නිලධාරීන්ගේ සහාය ලැබෙන දිනේකි. ගේදොර අලංකරණයේ වෙනුවෙන් වැඩි කාලයක් කැප කරයි. පෞලේ කෙනෙකුගේ සතුටුදායක ආරංචියක් ලැබීමට පුළුවන්. අධ්‍යාපන කටයුතු කෙරෙහි වෙනදාට වඩා වැඩි උනන්දුවක් පෙන්වයි. දවසේ වැඩ කටයුතු ආරම්භ කරන්න කලින් ඔබ අදහන්නා වූ දෙවියන්ට විලඳ පූජා කරන්න. ඔබේ ජය වර්ණය ක්‍රීම් පැහැයයි. ජය අංකය අංක 2යි. සිංහ ලග්න හිමි ඔබට දුර ගමනක් හෝ වන්දනා ගමනක් යන්නට අවස්ථාව සැලසේ. දූදරුවන්ගේ අධ්‍යාපන කටයුතු වලින් සාර්ථක ප්‍රතිඵල ලැබේ. යහපත් පුද්ගලයන් ඇසුරට ලැබේ. ආගමික කටයුතු වලට සම්බන්ධව වැඩ කටයුතු කරන දිනේකි. සුවබරණින්ද අද දිනේදී මදක් ඈතට යයි. රසවත් ආහාර පාන රස විඳීමට හැකි වේ. ඔබ නොසිතන අන්දමට වැය පාර්ශවයේ ඉහළයයි. උදරාබාධ වලට ලක් විය හැකි. දවසේ වැඩ කටයුතු ආරම්භ කරන්න කලින් බුදුන්ට නෙළුම් මලක් පූජා කරන්න. ඔබේ ජය වර්ණය රතු පැහැයයි. ජය අංකය අංක 1යි. කන්‍යා ලග්න හිමි ඔබට රැකියා ස්ථානයේ තරමක් කරදර බාධක ගෙන දෙන දිනේකි. පියාගේ අසනීපයක් වෙනුවෙන් වෙහෙසීමට සිදුවේ. මංගල උත්සවයකට සහභාගී වීමට සිදුවේ. රැකියාවේ උසස් වීම ආදිය පෙන්වයි. සහෝදර සහෝදරියන් අතර මතභේදකාරී තත්ත්වයක් ඇතිවේ. ජලය ආශ්‍රිත කටයුතුවල නිරත අය කල්පනාකාරී විය යුතුයි. තමා බාරගත් ක්‍රියාවක් අවසන් කිරීමට අද දිනේදී ඔබට හැකියාව ලැබේ. දවසේ වැඩ කටයුතු ආරම්භ කරන්න කලින් ගිතෙල් මිශ්‍ර පහනක් දල්වන්න. ඔබේ ජය වර්ණය කොළ පැහැයයි. ජය අංකය අංක 5යි. තුලා ලග්න හිමි ඔබේ විවාහ ජීවිතයේ සතුට සමාදානයේ නොඅඩුව ලැබේ.
සමාජීය කටයුතු වල නිරත වන්නන් හොඳ ඉදිරිතර භාවයකින් කටයුතු කරන බවක් පෙන්눔 කරයි. නමුත් තීරණ ගැනීමේදී දෙවරක් කල්පනාකාරී වන්න. රූපලාවන්‍ය කටයුතු කෙරෙහි අද දිනේදී වැඩි උනන්දුවක් දක්වයි. අධ්‍යාපන කටයුතු වල නිරත වන අයගේ මතක ශක්තිය වර්ධනය වේ. ප්‍රේම සම්බන්ධතාවලට සුබදායකය. දවසේ වැඩ කටයුතු ආරම්භ කරන්න කලින් ඊශ්වර දෙවිඳුන්ට සෙත් පතන්න. ඔබේ ජය වර්ණය නිල් පැහැයයි. ජය අංකය අංක 6යි. වෘශ්චික ලග්න හිමි ඔබ ගේදර අලුත් වැඩියා කටයුත්තක් සඳහා කාලය වැය කරයි. නඩුහබ වලින් ජය ලැබේ. දරුවන් වෙනුවෙන් මුදල් වියදම් කරයි. මැණික් කර්මාන්තයේදී සිටින අයට භූමියේ සම්පත් වලින් වැඩි ඵල ප්‍රයෝජන ළඟා කරගත හැකි දිනෙකි. මව්පස ඥාතියෙකුගේ උදව් උපකාර ලැබේ. කෙටි ගමන් බිමන් යෙදේ. යහපත් පුද්ගල ඇසුරක් ලැබේ. ධනහිස් ආබාධ මතු කරවිය හැකි දිනෙකි. දවසේ වැඩ කටයුතු ආරම්භ කරන්න කලින් බුදුන්ට පංච වර්ණමල් පූජා කරන්න. ඔබේ ජය වර්ණය රතු පැහැයයි. ජය අංකය අංක 9යි. ධනු ලග්න හිමි ඔබට අද දිනේ වඩාත් තීරණාත්මක වේ. ප්‍රේම සම්බන්ධතා ආදියට මව්පියන්ගෙන් අවසරය ලැබේ. සහෝදර සහෝදරියන් අතර හොඳ හිත දියුණු වේ. ශරීර සෞඛ්‍ය සම්බන්ධයෙන් මෙන්ම ගමන් බිමන් වල තීත වඩාත් කල්පනාකාරීව කටයුතු කළ යුතු දිනෙකි. ලොතරැයි දිනුම් හදිසි ධනලාභ ආදිය ලැබීමට හැකි. ආගමට දහමට ලැබිව කටයුතු කරයි. විදේශ ගමන් ආදිය බලාපොරොත්තු වන අයට සුබදායකයි. ගුරු දෙගුරුන්ට වැඳ දවසේ වැඩ කටයුතු ආරම්භ කරන්න. ඔබේ ජය වර්ණය රන්වන් පැහැයයි. ජය අංකය අංක 3යි. මකර ලග්න හිමි ඔබට විවිධාකාර ආදායම් මාර්ග වලින් නොසිතූ වාසි රැසක් අත්වේ. ගෘහ ජීවිතයේ කටයුතු මනා පාලනයකින් සිදු කරන බවක් පෙන්눔 කරයි. අලුත් අලුත් දේ මිලදී ගැනීමේ ආශාවක් මෙන්ම හැකියාවක් ඇති කරයි. බලාපොරොත්තු ඉටුවන දිනෙකි. රැකියා කටයුතු වලදී අන්නය සමග සහයෝගයෙන් කටයුතු කර හොඳනම රැක ගැනීමට හැකි වේ. ආහාර පාන ගැනීමේදී තරමක් කල්පනාකාරී විය යුතු අතර ආහාර විසවීම වැනි තත්ත්වයන් ඇතිවීමේ අවධානමක් පවතී. දවසේ වැඩ කටයුතු ආරම්භ කරන්න කලින් විෂ්ණු දෙවිඳුන්ට වඳින්න. ඔබේ ජය වර්ණය නිල් පැහැයයි. ජය අංකය අංක 8යි. කුම්භ ලග්න හිමි ඔබට අද දිනේ අලුත් බලාපොරොත්තුවක් සහිතව ආරම්භ කළ හැකි. යහපත් ගති පැවතුම් ඇති කරවන අතර ඉන් ඔබේ කටයුතු සාර්ථක කර ගැනීමට හැකි වේ. මෙතෙක් පැවති මානසික අසහනය නැති වී යයි. තරමක් වැඩ කටයුතු අධික කරවන දිනෙකි. අධ්‍යාපන කටයුතු වල නිරත දූ දරුවන්ට අද දිනේ සුබදායකයි. විදේශ ගමන් සාර්ථක වේ. විෂ්ණු දෙවිඳුන්ට වැඳ දවසේ වැඩ කටයුතු ආරම්භ කරන්න. ඔබේ ජය වර්ණය නිල් පැහැයයි. ජය අංකය අංක 6යි. මීන ලග්න හිමි ඔබ අද දිනේදී තරමක් ඉවසීමෙන් වැඩ කටයුතු කළ යුතුයි. ලියකිවිලි වලට අත්සන් තැබීමේදී බුද්ධිමත්ව කටයුතු කරන්න. මවගෙන් ලාභ ලැබීමක් පෙන්눔 කරයි. දූ දරුවන්ගේ වැඩ කටයුතු සම්බන්ධයෙන් තරමක් වෙහෙස මහන්සි වීමට සිදු වේ. වාහන ඉඩකඩම් මිලදී ගැනීමක් පෙන්눔 කරයි. සහෝදර සහෝදරියන් අතර මතභේද තත්ත්වයන් වර්ධනය විය හැකියි. අයහපත් මිතුරු ඇසුර නිසා අද දිනේදී ඔබට පීඩාවන් නැති වේ. ගුරු දෙගුරුන්ට වැඳ දවසේ වැඩ කටයුතු ආරම්භ කරන්න. ඔබේ ජය වර්ණය රන්වන් පැහැයයි. ජය අංකය අංක 3යි.